අදත් ඔයගොල්ලෝ සියලු දෙනාම දිලී බියුටි channel එකට ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්නේ ගස් ලබු යොදාගෙන කොහොමද facial එකක් ගෙදරදී කරගන්නේ කියලා. ඉතින් ගොඩක් වෙලාවට හැමෝම දන්නවා ගස් ලබු වලින් අපේ සමට අපේ ශරීරයට මොනවද තියෙන ප්‍රතිලාභ කියලා අපි හැමෝම දන්නවා. ඉතින් හරිම ලේසි මේ ගස් ලබු facial එක කරගන්න. ඉතින් දැන් අපි බලමු ඒකට මොනවද අවශ්‍ය කරන ද්‍රව්‍ය කියලා. ගස් ලබු facial එකට අවශ්‍ය කරන ද්‍රව්‍ය තමයි මේ තියෙන්නේ. මේ තියෙන හොඳට පොඩි කරගත්ත ගස් ලබු. මම දැන් මේකට fresh milk ටිකක් දාගන්නවා. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට දාගන්න පුළුවන්. මම මේකට තේ හැන්දක් වගේ දාගන්නවා මේ විදිහට. ඊට පස්සේ මේ ටික හොඳට කලවම් කරගන්න. අපි දැන් ගස් ලබු face mask එක හදාගෙන ඉවරයි. මේ තියෙන අපි හදාගත්ත ගස් ලබු face mask එක. අපි දැන් හදාගත්ත ගස් ලබු face mask එක මූණේ ආලේප කරන්න හදන්නේ. මූණේ ආලේප කරන්න කලින් ඔයගොල්ලෝ පොඩ්ඩක් මූණේ වතුර පොඩ්ඩක් ගාලා තෙතමාතු කරගන්න ඕනේ මේ face mask එක ආලේප කරන්න කලින්. මේ තියෙන්නේ හදාගත්ත ගස් ලබු face mask එක ඔයගොල්ලන්ට පේනවා ඇති. මේක මූණේ ආලේප කරලා විනාඩි 15ක් විතර ඉඳලා ඔයගොල්ලන්ට පිරිසිදු වතුරින් සෝදලා අරින්න පුළුවන්. මේ face mask එක ගොඩක්ම හොඳයි. ඔයගොල්ලන්ගේ මූණේ කුරුලෑ නිසා ඇති වෙලා තියෙනවා නම් ලප කැලල් වලට ගොඩක්ම හොඳයි. ඒ ලප කැලල් අඳුරු ලප කැලල් නැති කරගන්න පුළුවන්. මේ face mask එකෙන් තියෙන benefit ටික මම අනිවාර්යයෙන්ම description එකේ දාන්න. ඔයගොල්ලෝ ඒක කියවලා බලන්න. මොකද වීඩියෝ එකේ කියන්න ගියොත් වීඩියෝ එක තවත් දික් වෙන නිසා. මේ විදිහට ඔයගලන්ට මූණේ ආලේප කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ දැක්කම මම කොහොමද ගස් ලබු facial එක කරේ කියලා. ඉතින් ඒ විදිහට තමයි ඔයගොල්ලොත් මේ facial එක කරන්න ඕනේ. මම කිව්වා වගේ මේ facial එක මූණේ ආලේප කරලා විනාඩි 10ක් 15ක් ඉඳලා පිරිසිදු වතුරෙන් ඔයගොල්ලන්ට හොදලා අරින්න පුළුවන්. ඉතින් ඔයගොල්ලන්ට තවත් මොනවාරි රූපලාවන්‍ය ගැටලු දැනගන්න ඕන නම් මගේ YouTube channel එකට ගිහින් වීඩියෝ පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ දේවල්ට මම රිප්ලයි කරන්නම්. ඊළඟට කරන්න ඕන වීඩියෝ එක මොකක්ද කියලා කියන්න. ඒ වීඩියෝ එකත් අනිත් සතියේ කරලා දෙන්න. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් අරගෙන අනිත් සතියේත් එනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. මම දිලිනි දිසානායක.